Hello friends, welcome to Shambro YouTube channel. මේ වීඩියෝ එක මම ඇත්තටම ඔයාලට ගෙනාවේ. මේ දවස්වල හැමෝම ඉන්නේ ගොඩක් අමාරුවෙන්. දැන් එහෙම අමාරුවෙන් ඉන්න කාලේ especially online හරහා මුදල් උපයන පිරිසත් ඉන්නේ ඇත්තටම ගොඩක් අමාරුවෙන්. especially අපි. ඉතින් අපි online වැඩ කරන්නේ ඇත්තටම current එක තියෙන වෙලාවට. ඉතින් current එක නැතුනම මේ ප්‍රශ්නේ එනවා. ඉතින් මම solutions කීපයක් ගේන්න සහ YouTube කරන අයගේ එක කියන්නේ අපි income එක වැඩි කරගන්න එපා. මේ income එක වැඩි කරගන්න series එක මම video series එකක් ගේන්න හිතුවා. ඒකේ පළවෙනි video එක තමයි මේක. ඉතින් කතා කරොත් එහෙම මෙහෙමයි. දැන් මමත් විවිධාකාරයේ YouTube දේවල් කරලා තියෙනවා. අපි income sources කරලා තියෙනවා. දැන් මම කිව්වොත් YouTube එක Fiverr, Upwork, eBay dropshipping, Amazon affiliate marketing විවිධාකාර ඒවා තියෙනවා. සමහරක් ඒවා ගොඩක් success, සමහරක් ඒවා ටිකක් success. ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් මේකෙදී දැන් කතා කරොත් එහෙම අපිට දැන් මම ගිය කොරෝනා කාලේ ඉඳන් තමයි මම ගොඩක් අයට මේ දේවල් කියන්න ගත්තේ. අපි හැම වෙලේම බලන්න ඕනේ passive income source එකකට යන්න. දැන් passive income source එකක් කිව්වොත් දැන් අපි Fiverr, Upwork වගේ site ගත්තොත් freelancing site. ඒ කියන්නේ අපි මොකක් හරි වැඩක් කරාට පස්සේ තමයි යාලා සල්ලි දෙන්නේ. ඒ වගේම යාලා time එක calculate කරනවා. පැය 24ක් ඇතුළත මේක deliver කරන්න. පැය 48ක් ඇතුළත මේක deliver කරන්න. ඒ වගේ අපිට time එකක් තියෙනවා. අපි දැන් video එකක් edit කරොත් අපි අනිවාර්යෙන් යාලට අපි කිව්වොත් පැය 24ක් ඇතුළත මේක දෙනවා කියලා පැය 24ක් ඇතුළත දෙන්න ඕනේ ගොඩක් වෙලාවට. එහෙම දුන්නේ නැතුනොත් ගොඩක් වෙලාවට අපේ account එකේ response time එක විදියට අපේ account එකට බලපෑමක් වෙනවා. ඉතින් දැන් මෙතනදී අපිට current එක නැති කියන ප්‍රශ්නේ ආවොත් මේ දේ අපිට හරියට කරගන්න අමාරුයි. දැන් ලංකාවේ ඉන්නවා ගොඩක් Fiverr කරන අය top rated අය ඉන්නවා. level 1 level 2 එක sellersලා ඉන්නවා. ඉතින් දැන් මෙතන මේ ප්‍රශ්නෙත් එක්ක අමාරුයි කරන්න. ඒකට අපිට විවිධ solutions තියෙනවා. නමුත් ඒවා ටිකක් අමාරුයි solutions වලට යන්න. දැන් අපි කතා කරොත් එහෙම මම කෙලින්ම directly එන්නම් අපි YouTube එක ගමු. අපි YouTube එක ගත්තොත් එහෙම YouTube එක කියන්නේ කාලයක් ටිකක් මහන්සිලා videos ටිකක් හදාගත්තොත් ටිකක් income එකක් එන විදිහට videos ටිකක් හදාගත්තොත් අපිට ඊට පස්සේ නිදාගෙන හිටියත් කොහොමත් සල්ලි එන එකනේ. අපි ඊට පස්සේ මාසෙකට එකක් දැම්මත් එකයි අවුරුද්දකට එකක් දැම්මත් එකයි. අපි අවුරුද්දකට එකක් දානවා කියන එක අමතක කරමු. මොකද channel එක ගොඩක් active නැති වෙනවා. එහෙම වුණොත් දැන් අපි හිතමු මාසෙකට එකක් දානවා කියලා. අපි හොඳ income level එකකට channel එක build කරාට පස්සේ මම මේ කියන්නේ. ඉතින් මේ වගේ source එකකට ගියොත් අපිට ඔය කියන current issue එක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම ඔයාලට අදම සජෙස්ට් කරන්නේ මම මේක ගොඩක් දවසින් මම වීඩියෝස් ගෙනවනේ. ඇත්තටම මට මේ උෂාම්බ්‍රෝ සිංහල channel එකෙන් එන income එක මගේ router bill එකවත් මගේ current bill එකවත් ගෙවා ගන්න ප්‍රමාණවත් තරම් මුදලක් කිවත් එන්නේ නැහැ මේ channel එකේ. directly අපි කියන්න ඕනේ බොරු කියන්න ඕනේ. අපි පුළුවන් තරම් target කරන්න ඕනේ foreign audience build කරන channel හදාගන්න. කියන්නේ පිටරට අය වෙනුවෙන් තමයි අපි channel හදන්න ඕනේ. අපි English voice දාලා අපි පුළුවන් තරම් පිටරට අයව target කරන්න ඕනේ. එහෙම target කරලා අපි channel build කරොත් අපේ income එක ගොඩක් ලොකු income වලට යන්න පුළුවන්. හරිද? දැන් මටත් මේ තියෙන මගේ දෙවෙනි තුන්වෙනි සිංහල channel එක. ඉතින් මම තව පිටරට අය target කරලා මගේ channel ගොඩක් තියෙනවා English වලින් කරන. ඉතින් ඒ channel වල income එක ගත්තාම සමහරක් වෙලාවට මේ තියෙන සිංහල channel එකේ උෂාම්බ්‍රෝ සිංහල channel එකේ එන income එක ඒ English channel එකේ එක වීඩියෝ එකක income එකට සමානයි. ඔයාලා විශ්වාස කරනවද ඒක? ඉතින් ඒක නිසා ඔයාලා මේ විදියට අනිවාර්යෙන් පිටරට channel target කරන්න ඒවා හදන්න බලන්න. දැන් එතනදී මම ඔයාලට කියන ලොකු දේවල් ගොඩක් තියෙනවා. මේ දේ හොඳට මතක තියාගන්න. ඔයාලා මගේ account එකට ගිහින් බැලුවොත් Facebook account එක උෂාන් දේශප්‍රිය කියලා ගහලා මගේ personal profile එක තියෙනවා. ඒ වගේම උෂාම්බ්‍රෝ Facebook page එකට ගිහින් like එකක් දාලා බලන්න. මගේ උෂාම්බ්‍රෝ Facebook page එකට මම දැම්මා මගේ English channel එක වීඩියෝ එක සාමාන්‍යයෙන් අපි කියනවා CPM එක කියලා YouTube එකේ එන value එක.
ඩොලර් 900කට කිට් වෙන වැලියු එකක් තියෙන CPM එක. මම එච්චර බිල්ඩ් කරේ කොහොමද? මම එච්චර බිල්ඩ් කරේ මගේ knowledge එකත් එක්ක. මගේ experience එකත් එක්ක. ඉතින් ඒක අර දවසින් වුණ දෙයක් නෙමෙයි. මම අවුරුදු 5ක් 6ක් තිස්සේ මම මහන්සියලා මම බිල්ඩ් කරගත්තු දෙයක්. ඉතින් දැන් ගොඩක් අය මගේ පර්සනල් එකට කමෙන්ට් කරලා තිබ්බා විවිධාකාරයේ කමෙන්ට්. ඒ කමෙන්ට් දැක්කහම මට තේරුණ දෙයක් තමයි ගොඩක් අය විවිධාකාර බොරු පැතිවලට යන්නේ පිටරට කට්ටිය ටාගට් කරන පැත්ත ගත්තහම. ඒ කියන්නේ අපිට ලොකු ඉන්කම් එකක් එන්න නම් අපි සාමාන්‍ය ඇමරිකාවේ USA වගේ රටක් තමයි ගොඩක් වෙලාවට ඔඩියන්ස් එක පැත්තෙන් ටාගට් කරන්න ඕනේ. නමුත් ලංකාවේ අය දැන් හිතනවා එහෙම ඔඩියන්ස් එක ටාගට් වෙන්න නම් අපි channel එකේ අමුතු දේවල් කරන්න ඕනි කියලා. දැන් මම එක දේවල් කීපයක්ම කියන්නම්. ඔයාලා මේ දේවල් ගොඩක් හිතට ගන්න. එකක් තමයි ඔයාලගේ channel එකේ ලොකේෂන් එක කෙනෙක් කියනවා USA දාන්න කියලා, ඇමරිකා දාන්න කියනවා. දාලා තමයි කරන්න ඕනි කියනවා. මම ඔයාලට කවදා හරි කියලා තියෙනවද එහෙම කරන්න කියලා? මම ඉස්සර ආදි කාලේ කියලා ඇති සමහරට. මොකද ඒ කාලේ ලංකාවට මොනටයිසේෂන් අවైలබල් නැහැ. හැබැයි ලංකාවට මොනටයිසේෂන් හම්බුණා. ඒකටත් මම වීඩියෝ එකක් ගෙනාවා දැන් අවුරුද්දකට විතර කලින් මට මතක විදියට. ඉතින් ඊට පස්සේ තමන්ගේ channel එකේ ලොකේෂන් එක ශ්‍රී ලංකාව දාගන්න. තමන් ඉන්නේ ශ්‍රී ලංකාව නම් තමන් ශ්‍රී ලංකාව දාගන්න. තමන් ඉන්න country location එක දාගන්න. ඒ country location එක channel එකේ settings වලින් දාන country location එක අනුව කවදාවත් ටාගට් කරන ඔඩියන්ස් එක සෙට් වෙන්නේ නැහැ. ඒක වෙනම කතන්දරයක්. අපි යූස් කරන වොයිස් එක ඉංග්‍රීසිද ඒ ලැන්ග්වේජ් එක අනුව තමයි ගොඩක් වෙලාවට අපි ටාගට් කරන ඔඩියන්ස් එක සෙට් වෙන්නේ. ඒක නිසා මම ඔයාලට බය නැතුව කියනවා ඔයාලගේ country location එක ශ්‍රී ලංකාව දාගන්න. සමහර විට ඔයාලා මේ දාලා තියෙන location නිසා වෙන රටවල වල location නිසා ඔයාලට ඉස්සරහා කාලෙදී ලොකු ප්‍රශ්න එන්න පුළුවන්. example එකක් විදිහට තවදුරටත් tax එක වැඩි වෙන්න පුළුවන්. තවදුරටත් ඔයාලට verification කරන්න සිද්ධ වෙයි. ඉතින් මේව ගත්තොත් ඔයාලට අමාරු වෙනවා. හරිද? අනිත් දේ තමයි තව මට කමෙන්ට් එකක් ඇවිල්ලා තිබ්බා. ඇමරිකාවේ නම්බර් එකක් යූස් කරලා වෙරිෆයි කරනවා කියන එක. ඒ කියන්නේ channel එකක් හදලා වෙරිෆයි කරොත් තමයි USA audience එක හැදෙන්නේ කියලා. දැන් මම අහන්නේ කවුද මේක කිව්වේ කියලා. ඇත්තටම එච්චර දගලන්නේ මොකටද YouTube කරන්න? මම මගේ ලංකාවේ මගේ numbers යූස් කරලා තමයි මම වෙරිෆයි කරලා තියෙන්නේ මගේ සියලුම channel. එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. තමන් ඉන්න රට ශ්‍රී ලංකාවේ නම්බර් එක යූස් කරලා නම්බර් එකෙන් වෙරිෆයි කරන්න channel එක. ඒක අනුව ඔයාලගේ audience එක සෙට් වෙන්නේ නැහැ. හරිද? දැන් නිකන් ප්‍රැක්ටිකලි තාර්කිකව හිතන්න ඔයාලා යූස් කරන්න ඔයා භාවිත කරන්නේ සිංහල ලැන්ග්වේජ් එක. සිංහලෙන් කතා කරලා ඔයාලා ඇමරිකාවේ නම්බර් එකකින් වෙරිෆයි කරලා channel එකක් කරලා ඇමරිකාවේ මිනිස්සු ඔක බලනවද? නෑනේ. අන්න ඒ වගේ දෙයක් තමයි උතන තියෙන්නේ. හරිද? ඉතින් ඔයාලා පුළුවන් තරම් මගේ SEO ටෙක්නික් යූස් කරන්න. ඔයාලට මම chance එකක් දෙන්නම්. හැබැයි please මේක paid service එකක්. මොකද මටත් තියෙන පොඩි time එකක්, current එක තියෙන්නේ පොඩි time එකක්. මට ඒ time එකේ මගෙත් online වැඩ කරගන්න ඕනේ. ඒක නිසා මම මේකේ පොඩි කාලයක් වෙන් කරන්න. ඔයාලට ඕනි නම් මට පුළුවන් ඔයාලා ඉංග්‍රීසි channel එකක් නම් කරන්න. ඔයාලට මේ වෙනකොටත් monetization enable නම් මට පුළුවන් ඔයාලගේ income එක 10 ගුණයකින් වැඩි කරන්න. හැබැයි හොඳට මතක තියාගන්න ඒ කියන්නේ වැඩි කරන්න කියන්නේ 10 ගුණයක්ම කියලා මට කන්ෆර්ම් කරන්න බෑ. මට අනිවාර්යෙන් වැඩි කරන්න පුළුවන්. ඒක මට ෂුවර්. හැබැයි මතක තියාගන්න මේක paid service එකක්. ඉතින් කැමති අයට පුළුවන් description එකේ ඇති link එක මාව contact කරගන්න. contact කරගෙන මගේ help එක ගන්න පුළුවන්. ඊට පස්සේ මම ඔයාලට කියන use කරන්න ඕනේ technique හැම procedure එකම ඔයාලා A to Z practically පිළිගත්තොත් ඒ කියන්නේ ඔයාලා channel එකට apply කරොත් අනිවාර්යෙන් ඔයාලගේ income එක වැඩි වෙනවා. හරිද? ඉතින් ඒක නිසා ඔයාලා පුළුවන් තරම් සිංහල audience එකට target කරනවට වඩා foreign audience එකට target කරලා channel එකක් කරන්න. ඔයාලගේ income එක ඔයාලට හිතා ගන්න බැරි විදිහට වැඩි වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මම හිතනවා මේ channel එකත් එක්ක ඔයාලා හිතාගෙන හිටිය දේවල් සමහර විට වෙනස් වෙන්නේ නැති. බොරු කියන්න ඕනෙත් නෑ, ඇත්ත ඒකයි කිව්වේ. ඉතින් ඒක නිසා වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම like කරන්න, share කරන්න, comment කරන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට.